iPhone හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද වීඩියෝ එකෙන් බලන්න හදන්නේ ඔයගොල්ලන්ගේ iPhone එක මේ වගේ lock screen එකේ stuck වෙලා තියෙනවා නම් මේ lock එක කොහොමද කඩාගන්නේ කියන එක තමයි අද අපි කරන්න හදන්නේ. ඉතින් වීඩියෝ එක බලන්න කලින් පල්ලෙහා subscribe කියලා බටන් එකක් තියෙනවා. ඒක අනිවාර්යයෙන්ම click කරන්න. මේ වගේ videos ටිකටම බලන්න අපේ YouTube channel එකෙන්. හරි මුලින්ම ඔයගොල්ලන් කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ iPhone එක 100% charge කරගන්න. මේ වැඩේ කරන්න කලින් ඉතින් ඔයගලන්ට ඒක මතක තියාගන්න. මොකද මේකට හේතුව තමයි ඔයගලන්ගේ iPhone එක ඔයගලන් හදනකොට ඔයගලන්ගේ iPhone එකේ charge එක නැති වුණා නම් ඔයගලන්ට ගොඩක් ලොකු අමාරුවක වැටෙන්න තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම 100%ක් charge කරගන්න මේ වැඩේ කරන්න කලින්. දැන් ඔයගලන් කරන්න ඕනේ පල්ලෙහා description එකේ උඩින්ම link එකක් තියෙනවා. ඒක click කරලා ඔයගලන් යන්න ඕනේ මේ site එකට. ඉතින් මේ තමයි LockWiper කියන unlock iPhone instantly කියන software එක. ඉතින් පල්ලෙහා description එකේ ඔයගලන්ට මේ software එකේ link එක හොයාගන්න පුළුවන්. එතනින් ඔයගලන්ට මේක download කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය විදිහට ඔයගලන්ගේ iPhone එකේ passcode එක Face ID වගේ දේවල් ඔයගලන්ට unlock කරගන්න බැරි නම් Apple ID එක MDM lock screen time passcode මේ වගේ දේවල් unlock කරගන්න බැරි නම් ඔයගලන්ට කෙලින්ම මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේ free download කියන එක click කරලා මම මේක download කරගන්න මගේ computer එක මුලින්ම. ඉතින් සාමාන්‍ය විදිහට ඔයගලන්ට මේක download කරගන්න පුළුවන් මේ වගේ. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ මේක සාමාන්‍ය විදිහකට ඔයගලන්ට ඔයගලන්ගේ computer එකේ install කරගන්න එක. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ software එක install වෙලා ඉවරයි. දැන් ඔයගලන්ට කරන්න තියෙන්නේ මේක open කරගන්න එක. ඉතින් මේ තියෙන්නේ iMyFone LockWiper කියන software එක. ඉතින් ඔයගලන්ට මේ software එක පාවිච්චි කරලා තමයි අපේ iPhone එකේ passcode එක අපි කඩන්න හදන්නේ. ඉතින් මුලින්ම ඔයගලන් කරන්න ඕනේ මේ software එකේ මෙන්න මේ unlock screen passcode කියන එක click කරගන්න එක. ඉතින් ඔයගලන්ට පුළුවන් Apple ID එක remove කරන්න. එහෙම නැත්නම් ඔයගලන්ට screen time passcode එක ඔයගලන්ගේ remove කරගන්න. ඒ වගේම ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ iPhone එකේ MDM ඒ කියන්නේ ඔයගලන්ට mobile device management එක ඔයගලන්ට bypass කරගන්න පුළුවන් මේ software එක පාවිච්චි කරලා. ඉතින් මේ වගේ options ගොඩක් තියෙනවා. ඉතින් අපි අද try කරන්න හදන්නේ අපේ phone එකේ passcode එක නැති කරගන්න එක. ඉතින් අපි මෙන්න මේ unlock screen passcode කියන එක මම click කරගන්න මුලින්ම. ඉතින් දැන් ඔයගලන් කරන්න ඕනේ ඔයගලන්ගේ iPhone එක කෙලින්ම computer එකට plug කරගන්න එක. ඉතින් ඔයගලන්ට මේ වගේ cable එක අරගෙන සාමාන්‍යයෙන් ඔයගලන්ට මේ iPhone එක ඔයගලන්ට මේකට plug කරගන්න පුළුවන් මේ වගේ. මේ ක්‍රමයකට ඔයගලන්ට computer එකට plug කරගන්න පුළුවන්. ඉතින් මම ඒක plug කරලා තියෙන්නේ. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මෙතන start කියන බටන් එක click කරන්න ඔයගලන්. මේක ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැන් download the firmware package online කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ ඔයගලන්ගේ phone එකට අවශ්‍ය firmware එක ඔයගලන් online මෙතෙන් download කරගන්න පුළුවන්. ඉතින් මගේ phone එකේ තියෙන iPhone 7 එකක්. ඒ වගේ මගේ firmware version එක 15.3.1 version එක. ඉතින් ඔයගලන්ට මේක select කරලා මෙතන වෙන download කියන එක click කරන්න ඕනේ. ඊට පස්සේ මේ firmware එක මේ වගේ download වෙන්න පටන් ගන්නවා අපේ computer එකට. ඉතින් ඔයගලන්ගේ internet speed එක අනුව මේක download වෙන්න ටිකක් වෙලා ගන්නවා. ඉතින් ඔයගලන් මේක සම්පූර්ණයෙන්ම සිය වුණාට පස්සේ සම්පූර්ණයෙන්ම download වුණාට පස්සේ අපි බලමු මොකද්ද කරන්න කියලා ඊළඟට. ඉතින් දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ phone එකේ firmware එක සම්පූර්ණයෙන්ම download වෙලා ඉවරයි. දැන් ඔයගලන්ට කරන්න තියෙන්නේ කෙලින්ම මෙතන පේන unlock කියන බටන් එක ඔයගලන් press කරන එක. ඉතින් ඔයගලන්ගේ phone එක අනිවාර්යයෙන්ම ඔයගලන් recovery mode එකට දාගන්න ඕනේ. ඉතින් ඔයගලන්ට ඔයගලන්ගේ iPhone එක recovery mode එකට දාගන්නේ කොහොමද කියලා ඔයගලන් search කරලා හොයාගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ගේ phone එකේ model එකට මේක වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයගලන් මේක recovery mode එකට දාගෙන ඔයගලන් මෙතන පේන unlock කියන එක click කරන්න. unlock කියන එක click කරාට පස්සේ ඔයගලන්ගේ iPhone එක unlock වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයගලන් මේක unlock කියලා එක දුන්නාට පස්සේ ඔයගලන්ගේ iPhone එක කවදාවත් data cable එක ඔයගලන් unplug කරන්න යන්න එපා. ඉතින් සම්පූර්ණයෙන්ම මේක රන් වෙනකන් ඉන්න ඕනේ ඔයගලන්. ඉතින් මේක සම්පූර්ණයෙන්ම unlock වුණාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ phone එක boot වෙන්න පටන් ගන්නවා මෙන්න මේ වගේ. ඉතින් දැන් ඔයගලන්ට කරන්න තියෙන්නේ කෙලින්ම ඔයගලන්ගේ phone එක සම්පූර්ණයෙන්ම setup කරගන්න එක ආපහු ඔයගලන්ට කෙලින්ම ඔයගලන්ගේ Apple ID password එක දාලා ඔයගලන්ට setup කරගන්න පුළුවන් කලින් වගේම ඔයගලන්ගේ iPhone එක. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ iPhone එක සම්පූර්ණයෙන්ම unlock වෙලා තියෙන්නේ. ඉතින් අපිට සාමාන්‍ය විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් හැකියාව තියෙන අපේ iPhone එක. ඉතින් මේ තියෙන්නේ මේ වගේ තමයි ඔයගලන්ගේ iPhone එකත් ඔයගලන්ගේ password එක අමතක වෙනම ඔයගලන්ගේ iPhone එකේ මේ ක්‍රමය පාවිච්චි කරලා ඔයගලන්ට කෙලින්ම unlock කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ ක්‍රමය ඔයගලන්ට try කරන්න පුළුවන්. පහළ description එකේ link එක තියෙනවා. ඉතින් ඔයගලන්ට try කරලා බලන්න පුළුවන් මේ ක්‍රමය ඔයගලන්ගේ iPhone එකට support කරනවද නැද්ද කියලා. ඉතින් මේ වගේ videos ටිකටම බලන්න සිංහලට YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක කැමතිනම් like කරන්න, ඔයාගේ යාළුවන්ට බලන්න share කරන්න. ආයෙත් අපි මේ වගේ වීඩියෝ එකක් හම්බෙමු.